ආයුබෝවන් ඔක්කොටම ඉතින් සුබ දවසක්. අදත් ආව අලුත්ම ගීත ස්වර ප්‍රස්තාරයක් අරගෙන ඔයාලත් එක්ක බෙදා හදා ගන්න. ඉතින් මම හිතනවා ගිය පාඩමේ මම දීපු ස්වර ප්‍රස්තාරේ ඔයාලට දැන් ප්ලේ කරන්න පුළුවන් ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් ඒ නිසා තවත් එකක් අරගෙන ආව ඔයාලත් එක්ක බෙදා හදා ගන්න ඔයාලට කියලා දෙන්න. මේ ගීතයත් සරල ගීතයක්, සිංහල සංගීතයේදී අපිට හම්බ වෙන ගීතයක්. ඊට කලින් පුංචි මතක් කිරීමක් කරනවා මම මේ දිනවල නිතිපතා උදේ 9ට අප්ලෝඩ් කරනවා ස්වර ප්‍රස්තාරයක්. ඒක විශේෂයෙන් ඔයාලා වෙනුවෙන් නෙවෙයි, ඔයාලට වැඩි ටිකක් ඇඩ්වාන්ස් ස්වර ගැන ටිකක් දන්න කියන අය වෙනුවෙන් තමයි ඒක කරන්නේ. ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට try කරලා බලන්න පුළුවන්. කිසිම ඒකේ බාධාවක් නැහැ. ඔයාලත් try කරලා බලන්න ඒ ගීත ප්ලේ කරන්න පුළුවන්ද කියලා. ඉතින් සමහරුන්ට පුළුවන් වෙන්න පුළුවන්. මොකද මේ ඒ සිස්ටම් එක දැනගත්තු හැටියේ මේ ඒක පුංචි දෙයක්. ඉතින් මතක් කරනවා. ඉතින් සමහර ගීත මම ඒ අදාළ සින්දුවේ කෑල්ලකුත් එක්ක තමයි දෙන්නේ ඔඩියෝ එක. සමහරවට ඔඩියෝ එක දාන්න වෙන්නේ නැහැ. මොකද සමහරවට කොපිරයිට් වෙනවා. ඒකෝර මම කරන්නේ වීඩියෝ එක අයින් කරලා මේ ඔඩියෝ එක නැතුව නැවත අප්ලෝඩ් කරනවා. එහෙම දේවල් වෙනවා. ඉතින් අපි අද වීඩියෝ එකට යමු. යන්න ඉස්සෙල්ලා මතක් කරනවා ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් යන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක touch කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක all ring කරලා තියන්න. එතකොට මම upload කරන හැම වීඩියෝ එකක්ම දාපු සැනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. ඒ වගේම තව කෙනෙකුට යාළුවෙකුට බලන්න share කරන්න. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේ ගීතය play කරන්න කියලා keyboard එකේ. Sa sa ga ga ri ri ga, sa sa ri ri ga, sa ri ga ma ga ri sa, pa pa ma ga ri, sa ri ga ma pa ma ga ri sa ri ga ma pa ma ga ri sa. Sa sa ga ga ri ri ga, sa sa ri ri ga, sa ri ga ma ga ri sa, pa pa ma ga ri, sa ri ga ma pa ma ga ri sa ri ga ma pa ma ga ri sa. Sa sa ga ga ri ri ga, sa sa re re ga, sa re ga ma ga re sa, pa pa ma ga ri, sa ri ga ma pa ma ga ri sa ri ga ma pa ma ga ri sa. Kandu pela athare turuwadule, gangave havelyae, veena de gamiya mavana, sumudurave manharave, sumadurave manharave. හොඳයි, මම හිතන්නේ පැහැදිලි වාට කාරණාව ගීතය කොහොමද ප්ලේ කරන්නේ, කොහොමද ඇඟිලි ස්වර පූර්ව මත යන්නේ කියන එක බලා ගන්න ඇති. ඉතින් එහෙනම් තවත් දවසක තව මේ වගේම ගීතයක් එක්ක අපි හමු වෙමු. එතෙක් සියලුම දෙනාට සුබ දවසක්. ගිහින් එන්න.